ලොකු බබාලට ඇඳුමක් ගෙනාවා. චූටි බබාලා නෙවෙයි, ලොකු බබාලට. හයි. විස්කෝස් වලින් කරපු ෆුල් කිට් එකක් තියෙනවා. ඒක මේ මොන නයිට් ටයිම් ඩේ ටයිම් දෙකම අඳින්න පුළුවන් සැහැල්ලු කලිසම්. විස්කෝස් ඉතින් මේ රස්නෙටත් එක්ක මේ දවස්වල තියෙන රස්නෙත් එක්ක සැහැල්ලුවෙන් අඳින්න පුළුවන් නේ. මේ මේක තියෙනවා. තව මේ ටෙඩි බෙයාලා ඉන්නවා කියලා ගෙදර ගෙනල්ලා බලනකොට මෙහෙම මේ වගේ බව් බබාලා ඉන්න මේ රෙදිකුත් තියෙනවා. තව වර්ග ගොඩක් තියෙනවා. මං එකින් එකට එකින් එකට දාන්නම්. මේ දවස් දෙකේම මහන්නේ මම මේ බව් බබාලා ඉන්න එකයි මේ ඉංග්‍රීසි අකුරු තියෙන එකයි. මේක ලොකු බබාලට, චූටි බබාලට නෙවෙයි, ලොකු බබාලට අපි වගේ. මේ සයිසස් තියෙනවා. මේ සෙට් එකක් 900යි. එතකොට විස්කෝස්නේ. මේක මේ නූල් ඇදෙන්නේ නැති වෙන්න ඕලොක් කරලා තියෙන්නේ. ඕලොක් නෙවෙයි, සිග්සැග් කරලා තියෙන්නේ. මේ ඕලොක් එකක් නෑ මට, ඒ හින්දා මේ නූල් යන්නේ නෑ. හැබැයි මේ මං ළඟට දාන්නම් ෆොටෝ එකක්. එහෙනම් 900යි. ඔඩර් එකක් දාන්න සැහැල්ලුවෙන් අඳින්න ලොකු බබාලට. ගොඩක් චූටි බබාලට නෙමෙයි..